फोन ने किंग वीडियो एडिट कम අයිබෝන් කියලා පිළිගන්නවා හසඳ ස්ට්‍රීම් YouTube channel එකෙන් ගෙන තවත් brand new episode එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ phone එකෙන් video edit කරන්න පුළුවන් හොඳම app එකක් ගැන. මේ app එකේ නම තමයි YouCut Video Editor. මේක සම්පූර්ණයෙන්ම free use කරන්න පුළුවන් app එකක් වගේම කිසිම විදිහක watermark එකක් වදින්නේ නැහැ. මේ app එකෙන් ඔයාලට පුළුවන් YouTube, Facebook, Instagram, TikTok වගේ ගොඩක් platform වලට අදාළ content create කරන්න. මමත් දැන් අවුරුදු එකහමාරක විතර ඉඳන් YouTube එකට වීඩියෝ හදලා තියෙනවා. මගේ වීඩියෝස් වලින් පළවෙනි වීඩියෝස් 30 විතර මම හදලා තියෙන්නේ මේ app එකෙන්. ඒ හින්දා මට බය නැතුව මේ app එක ගැන කියලා දෙන්න පුළුවන්. ඒ වගේම Android phone එකේ screen එක record කරන්න පුළුවන් හොඳම app එකක් තමයි X-Record කියලා කියන්නේ. මේ X-Record එක ගැන මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාගේ screen එකේ දකුණු අත පැත්තේ උඩ වැටෙන කාඩ් එක click කරොත් ඔයාට පුළුවන් මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් වැඩි කතාවක් නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ඔයාලට පේනවාදී මෙන්න මේ app එක තමයි YouCut Video Editor app එක කියලා කියන්නේ. අපි මේක open කරලා බලමු කොහොමද video එකක් edit කරන්න කියලා. app එක open කරාම පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ විදියට. ඔයාලට මෙතන තියෙන මේ plus mark එක click කරලා ඔයාලගේ edit කරගන්න ඕන video එක නැත්නම් video එකට add කරගන්න ඕන photos ඒ වගේ දේවල් තෝරලා tool bar එකට add කරගන්න පුළුවන්. මම මේක click කරනවා. क्लिक करना पास वाले फोन के वीडियो ये फोटोस पेना वाला कैमती सिलेक्ट करना मैं एक्को गुडकना सिलेक्ट करना वगे मैं वीडियो एडिट करना तरह मग दीवना तो वाला मे वगे दीवा एड करना पुलवा इथिंग मम्मी त्वरगा मैंने मैं तपर पाड़े वीडियो एक ओन दे ओन टीक मैं क्लिक कर लेवर वेला वाला पेन मैंने मैं दुकान तलिया मैं पेना मैंने मैं इतर क्लिक करना पास वाले मैं वीडियो एडिट करना टूल बार आनावा मैं मैं क्लिक कर लेते आनावा मैं तो मैं आप वीडियो के एडिट करना मैंने टूल टिक मैं तीन हेमदे अम्म कथा करना है आप वीडियो का एडिट करना सामान्य मत वीडियो एडिट करना प्रधान टूल टिक मैं मंगवाट के दें वाला पुलवा अने टूल टिका एव यूज बल्ल मुन ओणमे बेदगा बलागण मेतेंदी मट मेतेंदी मट गुडक में वेदगा वगे पलवे मैं कथाकरण टूल तमें मेन मे मे म्यूजिने मम मेक क्लिक कर पसे वाट पेन मेतन मै म्यूजि इफेक्ट ये एपेन वाला दीरती म्यूजि ट्रक ये दीवा पेनो मेतें एपेन दीरती म्यूजि ऐप गत्म पसे मे ओकम नो कॉपी राइट म्यूजि तमें वेटे वाला दी ओन म्यूजि क्लिक कर क्लिक कर पास मेक प्ले वेवी वाला मुलिम क्लिक करना मे वीडियो मे म्यूजि ट्रक अनिवार्यम डाउनलोड भी सिद्धवा वाला पेना इंका दिन मेक ඔයාලට මේ මියුසික් ට්‍රැක් එක ඔයාගේ වීඩියෝ එක එඩිට් කරන්න අවශ්‍ය වෙනවා නම් මෙතන දකුණු අත පැත්තේ යට තියෙන ෆ්‍රී කියන බටන් එක ක්ලික් කරත් ඔයාලගේ මේ වීඩියෝ එකට මේ මියුසික් ට්‍රැක් එක ලේ එකක් විදියට ඇඩ් වෙනවා සමහර වෙලාවට මෙතන ෆ්‍රී කියන බටන් එක නැතුව යූස් කියන බටන් එක තියෙන්න පුළුවන් එහෙම නැත්නම් ඒක ක්ලික් කරන්න ඔයාලට පේනවා ඇති දැන් ඔයාලගේ වීඩියෝ එකකින් මේ මියුසික් ලේ එකක් වැටලා තියෙනවා මම මෙතෙන්දී ප්ලේ කරලා පෙන්නන්නම් वाले मैं एड करगा लेक वाला अयन करना वाला तीन मे अयन करना लेक क्लिक करना क्लिक कर पास वाला पेन अल्टूड वेड तीन वाट मेतन पुलवा मेके वोल्यूम विनास्करना विनास्कर हरी लेकिन क्लिक करना तीन ना वाला पुलवा तन की मे लेक कट करना एम ना वाला पुलवा मेक डिलीट करना वाला मैं एडिट कर पास वाला मेन मेतन पेन पीट पास ईतल तीन वाले क्लिक करो इसे बीच स्टेप मट उ डिलीट कर मैं डिलीट देना ईट पास तव टूल मैं फीट की मैंने मेक मैं क्लिक करो वाला पूर्व वाले वीडियो के कलर टीका एडिट कर पेन मैं क्लिक कर हटी मेक टमाट के मत सिलेक्ट कर मेतन तीन मैंने हर लेकिन क्लिक कर वीडियो अड्डा इवागेम अडजस्ट तो आटपूल मेके तीन दीवा विनास्कर
ඔයාලට පේනවාද මෙතන මේ Pro gear ටිකක් තියෙනවා මේ දේවල් පාවිච්චි කරන්න නම් ඔයාලට මේ app එක purchase කරන්න වෙනවා ඒ කියන්නේ VIP account එකට update කරන්න වෙනවා ඒ දේවල් අවශ්‍ය කරන්නේ නැහැ මොකද මේ තියෙන දේවල් වලින් හොඳ output එකක් අපිට ගන්න පුළුවන් අපේ video එකේ ඔයාලට මේ field එක දාලා ආපහු ඒ තිබිච්ච විදියටම video එක හදා ගන්න නම් මෙතන මේ original කියන එක තියෙනවා මේ මුලින්ම තියෙන ඒක click කරලා හරිය දාන්න ඊගවට තවත් වැඩගත් වෙන tool එකක් විදියට මෙතන තියෙන්නේ effect කියන එක මේ effect කියන එක click කරන පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන විවිධ වර්ගයේ effect තියෙනවා ඔයාලා කැමති effect එකක් touch කරන් ඉන්න ඕනේ එතකොට video එක play වෙනවා ඔයාලට video එකේ අවශ්‍ය දැන්ට ආව පස්සේ ඒක අතාරින්න පුළුවන් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ වගේ අවශ්‍ය දැන්ට ආවම ඔයාලට පුළුවන් මේක අතාරින්න අතාරියාන් පස්සේ ඔයාලට පේනවා මේ උඩ bar එකේ කොයි හරියට එනකන්ද මේ video එකේ මේවා වෙනස්කම් සිද්ධ වෙලා තියෙන්නේ කියලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ හරිය click කරලා ඒකත් ඔයාගේ video එකට add කරගන්න ඒ වගේම ඊට පස්සේ ඔයාලට වැදගත් වෙන තවත් tool එකක් තියෙනවා මෙන්න මේ text කියන එක ඔයාගේ video එකේදී මැදින් text එකක් පෙන්වන්න ඕන නම් ඔයාලට පුළුවන් ඒක පාවිච්චි කරන්න ඔයාලට අවශ්‍ය text එක මෙතන type කරගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ පළවෙනියට තියෙන එකේ ඔයාලගේ text එකේ font එක වෙනස් කරගන්න අවශ්‍ය click කරන්න විතරයි තියෙන්නේ ඊගවට තියෙන එකෙන් අපිට පුළුවන් ඔයාලගේ text එකේ colored එක ඒ කියන්නේ color එක වෙනස් කරගන්න ඒකේ ගියාම යට ඔයාලට පේනවාද තව layer ටිකක් තියෙනවා මෙතන text කියන එකේ ඉඳන් තමයි අපි මේ වෙනස් කරන්නේ කියන්නේ ඔයාලගේ අකුරේ පාට වෙනස් වෙන එක ඊගවට label කියලා තියෙනවා label කියන එකෙන් ඔයාගේ අකුරේ වටේ background එක පාට වෙනස් කරගන්න පුළුවන් ඒ වගේම border කියන එකෙන් ඔයාගේ අකුරේ වටේ line එක border එක පාට වෙනස් කරගන්න පුළුවන් shadow කියන එකෙන් ඔය හෙවණැල්ලේ පාට වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය දේවල් කළා ඔයාලට මේ හරි ලකුණ click කරන් තමයි තියෙන්නේ ඒ වගේම මෙතන ඔයාලට පේනවා ඇති ඔයාලගේ අකුරු වලට animation එකක් මොකක් හරි දෙන්න ඕන නම් ඒ පාස්කම් මේක තියෙනවා ඔයාලට ඒක click කරන් තියෙන්නේ click කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන යටම in out loop කියලා තියෙනවා මෙතන in කියන්නේ ඔයාගේ text එක එන්න ඕන animation එක තමයි ඔයාලට තෝරන්න තියෙන්නේ මෙතන මම fade in කියලා දෙන්නම් ඔයාලට පේනවා ඇති ඒක නොපෙනලා ගිහිල්ලා මතුවෙන හැටි ඊට පස්සේ මෙතන out කියන එකට ගියාන් පස්සේ ඉස්සෙල්ලා අපි in කියන එකෙන් මතුවෙන හැට දුන්නා දැන් out කියන එකෙන් මේක නැති වෙලා යන හැට දෙන්න පුළුවන් සාමාන්‍යයෙන් මම in කියන එකට දීප් එකම තමයි out කියන එකට දෙන්නේ එහෙම නැත්නම් ඔයාලට loop වලට ගියාම මේක එකතන තියෙන දෙයක් නා ඔයාලට මෙන්න මේ වගේ දෙයක් දෙන්න පුළුවන් ඔයාගේ text එක කැපිලා පේන්න ඊට පස්සේ මෙතනින් එච්චර දෙයක් ඔයාලට කරන්න නැහැ ඔයා අවශ්‍ය දේවල් කරලා හරි ලකුණ තමයි මෙතන click කරන් තියෙන්නේ ඊට පස්සේ තව වැඩගත් වෙන tool එකකට මෙතන තියෙන මේ stickers කියන එක මේ sticker කියන එකට ගියාන් පස්සේ ඔයාලා පුළුවන් ඔයාගේ video එකට sticker එකක් නැත්නම් ඔයාගේ logo එක දැන් දාන්න ඕන නම් මෙතන ඔයාගේ මෙතන මෙන්න මේකට ගියාන් පස්සේ ඔයාගේ තියෙන image ටික පෙන්නාවි ඉතින් කැමති එක තෝරගත්තාන් පස්සේ ඒක මෙතෙන්ට වැටෙනවා ඔයා ඒක click කරාන් පස්සේ මේක මම පෙන්නනම් මේ හෙලකරු කියන එක ඔයාට පේනවාදී ඔයාට අවශ්‍ය size එක වැඩි අඩු වැඩි කරගෙන rotate කරගෙන හැම දෙයක්ම කරගෙන අවශ්‍ය තැන තියාගන්න මේක අවශ්‍ය තැන තියාගත්තාම පස්සේ මම හරිය දාන්න මේක ඔයාලගේ video එකේ bar එකට වැටෙනවා ඉතින් මේක දිගටම මෙහෙම දැන් තිබුණාම දැන් ඔයාලගේ logo ඔයාගේ channel එක logo එකක් මම දැම්මයි කියලා එතකොට මේ logo එක දිගටම එකම තැන තියෙන video එක play වෙද්දි ඔයාලට පේනවා ඇති මේකත් ඉතින් අවශ්‍ය නැත්තම් ඔයාලට පුළුවන් ඉස්සර විදියටම මේක delete කරලා දාන්න ඊගාවට ඔයාලට පේනවා ඇති මෙතන PIP කියලා එකක් තියෙනවා මේක වෙන්නේ ඔයාගේ වීඩියෝ එකේදී ඊට උඩින් තව වීඩියෝ එකක් ප්ලේ වෙන්න ඕන නම් නැත්නම් ඔයාගේ ලේයර් එකක් උඩ තව ලේයර් එකක් යන්න ඕන නම් මෙතෙන්දී ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන් මම ඒක ක්ලික් කරාන් පස්සේ ඔයාලගේ තියෙන වීඩියෝ ෆොටෝ තෝරනවා ඒ කියන්නේ ඔයාලගේ මේ දැන් තියෙන වීඩියෝ එක උඩින් තව වීඩියෝ එකක් යන්න ඕනේ කියලා හිතන්න එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය වෙන ඒ වීඩියෝ එක සිලෙක්ට් කරලා ක්ලික් කරාන් පස්සේ ඒක මෙතෙන්දී වැටෙනවා දැන් ඔයාලට පේනවා ඇති මම ඒක මේ පැත්තෙන් තියාගන්න දැන් මම ප්ලේ කරලා පොඩ්ඩක් බලන්න මේ වගේ තමයි ඔයාලට මේ වීඩියෝ ගැන මෙතන animation එකක් දෙන්න පුළුවන් ඒ වගේම තව එකක් add කරගන්න පුළුවන් ඒ වගේම මෙතෙන්දී chroma ඔයාලා කියන්නේ
ग्रीन स्क्रीन वगे एडिट करना मेतन एडिट कर ग्रीन स्क्रीन पास दीलती स्पीड वैडी करना क्रॉप करना वॉल्यूम मैं वेनस करना इवे देव हेमदे तीन मत मैं डीट कल दाना यहन स्पीड के टूल अलग वीडियो के स्पीड वैडी अड्डे करना पुल मैंने मे विधि ఇగవట బీజీ కిన బ్యాక్ గ్రౌండ్ ఎక మన వగేద మన సైజ్ ఎక ద రెజల్యూషన్ ఎక ద గిలా తోరన్ తీయనే వాళ్ళ వీడియో క అనివార్యం ఎక తోళ్ళ దాన్న ఇక గ్రిహం పాసే నో ఫ్రేమ్ ఎక కిన వీడియో ఎక తీయన్ తత్వేమ నతం ఇన్స్టాగ్రామ్ వల సైజ్ దెక తీన యూట్యూబ్ టిక్టాక్ ఇటువ సినిమాటిక్ మే వగే ఒన్ దయక్ వాళ్ళ తోరగన్న పులువా ఇటు పాసే తన్న మం మెతెంది మన మేక దున్న గిలా ఇటు పాసే మెతన మే कलर की तीन वाट पेन मेती मैंने मैं कलर की गिहाँ पास वाट मैं मैं तीन अने हिस् बैकग्राउंड वाट पाटक दागन पुलवा मैंने मैं दीयट मैं बीजी की गिहाँ पास वाट पुलवा मैंने पिंतूर एड कर आशदेव कल हरिदात में तीन मैं कहींकर आवश्यकता सा इट पास मेतन मेन मे टूल रिकॉर्ड वाले वीडियो वॉइस क्लिप एड करना वाले क्लिक करना क्लिक पास मे क्लिक पास वाले वॉइस रिकॉर्ड रिकॉर्ड पास हरिया दीला एड करना पुलवा इट पास तीन वॉल्यूम मे वॉल्यूम वॉल्यूम करें मे आप तोड़ तीन वीडियो के वॉल्यूम अड्डी करना पुलवा तीन रोटेट వాళ్ళకి వీడియో హరవగాన మేమకి కరగవగాన పొలువా ఈ కావట ఫ్లిప్ వాళ్ళకి దక్కునమ ఈ వీడియోకి మార్పు కరగాన పొలువా క్రాప్ కియనకెం తీయని వీడియోకి అవసరతన కట్ కరగాన పొలువా మే టూల్ టిక తమై మే యాప్ ఎకే తీయని మే టూల్ టికెం గొడక్ దేబల్ కరగాన పొలువా దెన్ బలమ అపి వాళ్ళ ఎడిట్ కరగత వీడియో కొమద రెండ కరగాన ఎక్స్‌పోర్ట్ కరగాన తా సేవ్ కరగాన కిల వాళ్ళట పేన వేతి మెతన మే ఉడ సేవ్ కిల బటన్ ఎకక్ తీనవా वाला क्लिक करना क्लिक कर पास वाला पेन मेतन रेसल्यूशन दूर तीन इवे फेम रेट क्वालिटी वाट मेतन सामान्य क्वालिटी करना हईतम धार तीन इवे फेम रेट एफपीएस वाट तीहो सामान्य नॉर्मल वीडियो वाट सामान्य एफपीएस तीह होती నత్తం వాట గేమింగ్ అనే వీడియో కదనవ నత్తం యానిమేషన్ ట్రాన్సాక్షన్ ఎఫెక్ట్ గుడ దేవల్ తీయనవన ఇవ హొందర పెన్నన్న పులువం ఫ్రేమ్ రేట్ ఎక 60ట దాగత్తాం పస్సే ఈ వగేమ ఉడ తీయని రిజల్యూషన్ ఎక వాట మేకే 4K యనకం వీడియో ఎడిట్ కరణ పులువం వాట పెన్నవతి వాళ్ళ మేము వెనస్కరణ మేతన ఫైల్ ఎకే సైజ్ ఎక పెన్ననవ 4K దెమ్మం 144MB మేక ఫ్రేమ్ రేట్ ఎక వెనస్కరణ తా వెడి వెనవ දැන් ඔයාලා කියනවනේ ඔයාලා මෙහෙම කළා මේ MB 159ක් එනවා කියලා හිතාගෙන සේව් කරාට මෙතනදී ඇත්තම ෆෝන් එකේ සේව් වෙදී ඊට වඩා ගොඩක් අඩුවෙන් යන්නේ මෙතන 159 නම් සාමාන්‍යයෙන් 100ක් 70ක් අතර ගාණක් තමයි මෙතන ෆෝන් එකේ සේව් වෙදී සේව් වෙන්නේ එහෙම උනායි කියලා කිසිම කෝල් එක අඩු වෙන්නේ නැහැ ඒ තියෙනම ගාණ තමයි හින්ද ඔයාලට මෙතන ලොකු ගාණක් පෙන්වයි කියලා එච්චර හිතන් දෙයක් නැහැ ඒක ගැන मेके मे दीवा टीका तम तीन अभी मिथन सेव कर सेव कल बल मुखम दिखे मैं मिथन रेन तीन मे अड़क दाल मिथन टीका पेन तुंदा सेव की आने दिना सेव की आने दुना पस पेन अभी मिथन कन्वर्टिंग वीडियो का गुड़क वेगिंग ඔයාලා වීඩියෝ එකක් එඩිට් කරද්දි මේක එක දිගටම ඉවර වෙනකන් එඩිට් කරන්න ඕනේ නැහැ. මොකද ඔයාලා මේ එඩිට් කරන හැමදේම ඇප් එකේ සේව් වෙනවා. ඒ නිසා ඔයාලා අද වීඩියෝ එකෙන් භාගයක් එඩිට් කරලා ඇප් එකෙන් අයින් වෙලා ආපහු හෙට උනත් වීඩියෝ එක එඩිට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේ එඩිට් කරපු වීඩියෝ එකක් ඔයාලා ෆෝන් එකට සේව් කරාම පස්සේ නැත්තම් රෙන්ඩර් කරාම පස්සේ ඔයාලා මේ වීඩියෝ එක ෆෝන් එකෙන් ඩිලීට් කරා කියලා හිතන්න. ඒත් ඇප් එකේ මේක සේව් වෙනවා. ඔයාලා ඇප් එක ඕපන් කරාම ඔයාලා එඩිට් කරන්න ඕන වීඩියෝ තෝරලා දෙන්න ඕන ප්ලස් මාක් එකක් ඔයාලට පේන්නේ නැති. අනේ ප්ලස් මාක් එක ටච් කරාම ඊට කලින් ඔයාලා එඩිට් කරපු වීඩියෝ එතන තියෙනවා. ඔයාලා ඒක ක්ලික් කරොත් අනිවාර්යයෙන්ම මේ එඩිට් එකට තමයි යන්නේ. ඒ හින්දා ඔයා ෆෝන් එකෙන් වීඩියෝ ඩිලීට් කරා කියලා ප්‍රශ්නයක් නැහැ. ඇප් එකෙන් ආපහු ඒක ගන්න පුළුවන්. දැන් ඔයාලට කම්පියුටර් එකක් නැතත් ඔයාලගේ ෆෝන් එකෙන්ම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරලා एक फोन के एडिट कर यूट्यूब फेसबुक वगैरह प्लेटफॉर्म अपलोड कराने पुलवा
මං එක්ස්ට්‍රා කෝඩර් ගැන කරපු වීඩියෝ එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දා තියන්නම්. ඒකත් ගිහිල්ලා සම්පූර්ණයෙන්ම බලන්න. මේ වගේ වැදගත් වෙන ගොඩක් වීඩියෝ මගේ YouTube channel එකේ තියෙනවා. ඔයාලා මගේ YouTube channel එකට ගියොත් අනිවාර්යෙන් මේ වීඩියෝ ටිකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට මේ වගේ වීඩියෝ බලා ගන්න ඕන නම් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න, bell button එකත් all දාලා තියා ගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් මම ඔයාලගෙන් sign out වෙනවා. මම අසිනිදාර.